හොඳයි දරුවනේ සිල් දන්ට මයිබෝන් අපි මේ වීඩියෝ කොටෙන් සාකච්ඡා කරන්න උත්සාහ කරන ප්‍රධාන වශයෙන්ම SWOT විශ්ලේෂණය පිළිබඳව. SWOT විශ්ලේෂණ. SWOT විශ්ලේෂණ. එතකොට SWOT විශ්ලේෂණය පිළිබඳව අපි ව්‍යාපාර පරිසරය සම්බන්ධ මුල්ම වීඩියෝ පටයනුත් දල පැහැදිලි කිරීමක් කරා. එතකොට මේ SWOT විශ්ලේෂණය කියන්නේ මොකක්ද කියලා අපි අවධානය යොමු කරොත් අපි දන්නවා ඉස්සකුරෙන් පෙන්නන්නේ strength නැත්නම් අපි දන්නවා शक्ति තමයි සපුරෙන් පෙන්නන්නේ. ඊට අපි ගත්තොත් W weaknesses අපි කියනවා දුර්වලතා කියලා. ඊට පස්සේ O ගත්තොත් opportunities ඒ කියන්නේ අවස්ථා. ඊට පස්සේ T ගත්තොත් අපි threats කියන ඒවා ඒ කියන්නේ තර්ජන. එතකොට SWOT කියන අකුරු හතරේ සිංහල වචනේ තමයි මම ඔය ලිව්වේ strength शक्तिन weaknesses දුර්වලතා opportunities අවස්ථා threats තර්ජන කියන අදහස. එතකොට මේක අපි කෙටියෙන් හඳුන්වනවා ෂදු අත් විශ්ලේෂණය කියලා. ෂදු අත විශ්ලේෂණය එහෙම නැත්නම් අපිට මේක SWOT මේ විශ්ලේෂණය කියලා කියන්න පුළුවන්. සාමාන්‍ය ජනප්‍රියයි SWOT කියන වචනේ SWOT විශ්ලේෂණය කියන වචනේ නැත්නම් අපි සිංහලෙන් කියනවා නම් ෂදු අත විශ්ලේෂණය අපි ඉංග්‍රීසියෙන් කියන්නේ SWOT analysis කියලා. හොඳයි. එතකොට අපි මේක සම්බන්ධයෙන් සාකච්ඡා කරන SWOT විශ්ලේෂණය සම්බන්ධයෙන් ප්‍රධාන වශයෙන්ම මේකෙන් සාධක දෙකක් අයිති වෙන්නේ ශක්ති සහ දුර්වලතා අයිති වෙන්නේ අභ්‍යන්තර පරිසරයට. ශක්ති සහ දුර්වලතා අයිති අභ්‍යන්තර පරිසරයට. හැබැයි අවස්ථා හා තර්ජන අයිති වෙන්නේ බාහිර පරිසරයට. බාහිර පරිසරයට තමයි අයිති වෙන්නේ. ඒ වගේම තමයි අපි දන්නවා ව්‍යාපාරයක් උත්සාහ කරන්න ඕනේ තමන්ගේ දුර්වලතා අඩු කරගෙන තමන්ගේ ශක්තිය වැඩි කරගන්න. ඒ නිසා අපි සලකනවා ශක්තිය කියන්නේ අභ්‍යන්තර පරිසරයේ ධන සාධකයක් නැත්නම් වාසිදායක සාධකයක් කියලා. ඒ වගේම දුර්වලතා කියලා කියන්නේ අභ්‍යන්තර පරිසරයේ අවාසිදායක සාධකයක් නැත්නම් ඍණ සාධකයක් විදිහට අපි සලකනවා. එතකොට අපි පුළුවන් තරම් උත්සාහ කරනවා අපේ දුර්වලතා අඩු කරගෙන මගහරවාගෙන අපේ ශක්තියින් හැකිතාක් වැඩි කරගන්න. එතකොට ශක්තියින් අභ්‍යන්තර පරිසරයේ ධන සාධකයක් වාසිදායක සාධකයක්, දුර්වලතා අභ්‍යන්තර පරිසරයේ අවාසිදායක සාධකයක්, ඍණ සාධකයක් විදිහට අපි හඳුනගන්නවා. ඒ වගේම අපි ගත්තොත් අවස්ථා හා තර්ජන අයිති වෙන්නේ බාහිර පරිසරයට. එතකොට අපිට
පුළුවන් වෙන්න ඕනේ තර්ජන වලට සාර්ථකව මුහුණ දීලා මේ තර්ජන හමුවේ අතාරින එක පසුබසින එක නෙමෙයි තර්ජන වලට සාර්ථකව මුහුණ දීලා තිබෙන අවස්ථාවලින් උපරිම ප්‍රයෝජන ගන්න තමයි අපි උත්සාහ කරන්න ඕනේ. එතකොට අවස්ථා සැලකනවා බාහිර පරිසරයේ ධන සාධකයක් කියලා. ඒ කියන්නේ වාසිදායක සාධකයක්. නමුත් තර්ජන අපි සැලකන්නේ බාහිර පරිසරයේ ඍණ සාධකයක් නැත්නම් අවාසිදායක සාධකයක් විදිහට. උඩ ව්‍යාපාරයක් තර්ජන වලට සාර්ථකව මුහුණ දෙන්න නම් හැකිතාක් තමන්ගේ ශක්තිය වැඩි කරගන්න තරමට නේද ශක්තිමත් වෙන තරමට දුර්වලතා අඩු කරගෙන ව්‍යාපාරයකට තර්ජන වලට සාර්ථකව මුහුණ දීලා මේ අවස්ථාවලින් උපරිම ප්‍රයෝජන අරගෙන ව්‍යාපාරයකට ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න හැකියාව ලබා ගන්න පුළුවන්. එතකොට SWOT විශ්ලේෂණය යටතේ අපි ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්නේ ඔන්න ඔය දේ පිළිබඳව අවබෝධයක් ලබා ගැනීම සඳහායි. එතකොට SWOT විශ්ලේෂණය ප්‍රධාන වශයෙන්ම ව්‍යාපාර කටයුතු කරන කෙනෙක් අවධානය යොමු කළ යුතු සාධක හතරක් විදිහට නේද අපිට තේරුම් ගන්න පුළුවන්. අභ්‍යන්තර පරිසරයට අයිති සාධක දෙකක් මේකේ සහ බාහිර පරිසරයට අයිති සාධක දෙකක් තියෙන නිසා. ඊට පස්සේ අපි සාකච්ඡා කරමු මෙන්න මේ ප්‍රශ්නේ මූලිකව ව්‍යාපාරයකට තියෙන ශක්තියන් මොනවාද, ව්‍යාපාරයකට තියෙන දුර්වලතා මොනවාද, ව්‍යාපාරයකට තියෙන අවස්ථා මොනවාද, ව්‍යාපාරයකට තියෙන තර්ජන මොනවාද කියලා අපි වෙන වෙනම සාකච්ඡා කරමු පොඩ්ඩක්. අපිට පුළුවන් මෙහෙම ඕනනම් ප්‍රශ්නයක් ලියා ගන්න. ව්‍යාපාරයක පවතින ශක්තියින් දුර්වලතා අවස්ථා හා තර්ජන පිළිබඳව අවධානය යොමු කිරීම. ව්‍යාපාරයක පවතින ශක්තියින් දුර්වලතා අවස්ථා හා තර්ජන පිළිබඳව අවධානය යොමු කිරීම. ව්‍යාපාරයක තියෙන ශක්තියින් මොනවාද, ව්‍යාපාරයක දුර්වලතා මොනවාද, ව්‍යාපාරයක තියෙන අවස්ථා මොනවාද, ව්‍යාපාරයක තියෙන තර්ජන මොනවාද කියලා අපිට උදාහරණ වශයෙන් සාකච්ඡා කරන්න පුළුවන්, අවධානය යොමු කරන්න පුළුවන්. මොනවාද මේ ව්‍යාපාරයක් ඇති කරගත යුතු, වර්ධනය කරගත යුතු ශක්තියින් මොනවාද කියලා. ඉතින් අපි වෙන වෙනම සාකච්ඡා කරොත් අපිට ඉස්සරම අපි ශක්තියින් පිළිබඳව සාකච්ඡා කරොත් ව්‍යාපාරයකට තිබිය යුතු එකක් අපිට පෙන්වන්න පුළුවන් මූල්‍ය ශක්තිය. නැත්නම් මූල්‍ය හැකියාව. දැන් ප්‍රමාණවත් මුදලක් තියෙනවා නම් ව්‍යාපාරය කරගෙන යන්න ඒක ව්‍යාපාරයේ ශක්තියක් විදිහට සලකනවා අපි. එතකොට දුර්වලතාවයක් විදිහට අපිට පෙන්නලා දෙන්න පුළුවන් මූල්‍ය දුෂ්කරතාව. මූල්‍ය ගැටලු තියෙනවා නම් ඒක ව්‍යාපාරය පවත්වාගෙන යාමේදී යම්කිසි පසුබෑමකට හේතු වෙනවා. ඒක අපි සලකන්නේ දුර්වලතාවයක් විදිහට. ඒ වගේම අපි ගත්තොත් අයිතිකරුගේ දැනුම හා පළපුරුද්ද අපි සලකනවා ව්‍යාපාරයේ ශක්තියක් කියලා. එතකොට අයිතිකරුගේ දැනුම හා පළපුරුද්ද අඩුවීම අපි සලකනවා ව්‍යාපාරයේ අඩුපාඩුවක් නේද, දුර්වලතාවයක් විදිහට අපි සලකන්න පුළුවන් අයිතිකරුගේ දැනුම හා පළපුරුද්ද අඩුවීම. ඒ වගේම අපි ගත්තොත් දක්ෂ
කළමනාකරුවන් සිටීම දක්ෂ කළමනාකරුවන් සිටීම ව්‍යාපාරයේ ශක්තියක් විදිහට අපිට සලකන්න පුළුවන්. එතකොට දක්ෂ කළමනාකරුවන්ගේ හිඟය අපිට ව්‍යාපාරික පවතින දුර්වලතාවයක් විදිහට පෙන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම හතර විදියට පුහුණු ශ්‍රමිකයින් සිටීම ව්‍යාපාරයේ ශක්තියක් විදිහට අපිට පෙන්වලා දෙන්න පුළුවන්. පුහුණු සේවකයන්ගේ හිඟය නේ පුහුණු සේවකයන්ගේ හිඟය අපිට ව්‍යාපාරයක දුර්වලතාවයක් විදිහට දකින්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපි ගත්තොත් ප්‍රකට සන්නමක් තිබීම ව්‍යාපාරයේ ශක්තියක් විදිහට අපිට සලකන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ සන්නම් නාමයක් තියෙනවා, හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නම් මේ ජනප්‍රිය නමක් ව්‍යාපාරයට තියෙනවා නම් ඒක ව්‍යාපාරයේ ශක්තියක් විදිහට අපිට සලකන්න පුළුවන්. එතකොට ප්‍රකට සන්නමක් නොමැතිවීම ව්‍යාපාරයේ අඩුපාඩුවක් දුර්වලතාවයක් විදිහට අපිට සලකන්න පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් හොඳ සංස්කෘතියක් තිබීම අපි සලකනවා ව්‍යාපාරයේ සාර්ථකත්වයට ඒක හේතු වෙනවා කියලා. හොඳ සංස්කෘතියක් තිබීම. එතකොට හොඳ සංස්කෘතියක් නොමැතිවීම අපිට ව්‍යාපාර දුර්වලතාවයක් විදිහට පෙන්වන්න පුළුවන්. ඒ වගේම නිෂ්පාදන ධාරීතාවය ඉහළ මට්ටමක තිබීම. නිෂ්පාදන ධාරීතාවය කියලා කියන්නේ නිෂ්පාදනය කරන ප්‍රමාණය. එතකොට නිෂ්පාදන ධාරීතාවය ඉහළ මට්ටමක තිබීම ව්‍යාපාරයේ ශක්තිය. අපි දන්නවා නිෂ්පාදන ප්‍රමාණය වැඩි කරගත්තොත් ව්‍යාපාරයට අවම පිරිවැයක් යටතේ ඒකකයක් නිෂ්පාදනය කළා ඉහළ ලාභ ලබන්න පුළුවන්. නිෂ්පාදන ධාරීතාවය ඉහළ මට්ටමක පැවතීම, නිෂ්පාදන ධාරීතාවය අඩුවීම අපිට ඒ ව්‍යාපාරයේ දුර්වලතාවයක් විදිහට පෙන්ලා දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඒ විදිහට අපිට ව්‍යාපාරික තියෙන ශක්තියින් සහ දුර්වලතා හතක් තමයි මම ඔය සාකච්ඡා කරේ. තවත් අපිට ඕනනම් කාරණා කතා කරන්න පුළුවන් ඔය සම්බන්ධයෙන්. ව්‍යාපාරික තියෙන ශක්තියින් සහ දුර්වලතා පිළිබඳව දැන් අපි දන්නවා නිවැරදි දැක්මක් හා සැලැස්මක් තිබීම අපි සලකනවා ව්‍යාපාරයේ ශක්තියක් කියලා. නිවැරදි දැක්මක් හා මම එක තව කාරණා තියෙනවා ඕනනම් ලියන්න පුළුවන් නේද? නිවැරදි දැක්මක් හා සැලැස්මක් තිබීම අපි සලකනවා ව්‍යාපාරයේ ශක්තියක් විදියට. ඒ වගේම නිවැරදි නායකත්වය අපි සලකනවා ව්‍යාපාරයේ ශක්තියක් විදියට. අවශ්‍ය නම් නිවැරදි නායකත්වයක් තිබීම ව්‍යාපාරික ශක්තිය. නිවැරදි නායකයෙක් නැත්නම් ව්‍යාපාරය අපි දන්නවා සාර්ථක වෙන්නේ නැහැ. නිවැරදි දැක්මක් නැත්නම් සැලැස්මක් නැත්නම් ව්‍යාපාරයක් සාර්ථක කරගන්න අමාරුයි. ඒවත් අපිට ඕනනම් ලියන්න පුළුවන්. මම හිතනවා ඒ ප්‍රමාණවත් කියලා ව්‍යාපාරයේ ශක්තියින් සහ දුර්වලතා පිළිබඳව ඔබට අවබෝධයක් ලබා ගන්න. ඊට පස්සේ අපි අවධානය යොමු කරොත් ව්‍යාපාරිකයෙකුට ව්‍යාපාරයක් කරන්න තියෙන අවස්ථා මොනවාද කියලා. එතකොට අපි දන්නවා ව්‍යාපාරයක් කරන්න ව්‍යාපාරය ඕනම රටක
ව්‍යාපාරිකයින්ට ව්‍යාපාර කරන්න අවශ්‍ය කරන පරිසරය ඒ කියන්නේ පසුබිම නැත්නම් ඒ අවස්ථාව සකස් කරලා දෙන එක ප්‍රධාන වශයෙන් අපි සලකන්නේ රජයේ වගකීමක් කියලා. ඒතර ප්‍රධාන වශයෙන් රජයට පුළුවන් වෙන්න ඕනේ ව්‍යාපාර කටයුතු කරගෙන යන්න මේ අවශ්‍ය අවස්ථාව රටක් තුල සකස් කරලා දෙන්න. එතකොට ව්‍යාපාරිකයන්ට පහසුවෙන් ව්‍යාපාර කටයුතු ආරම්භ කිරීමේ අවස්ථාව උදා කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒත් අපි උදාහරණයක් විදිහට කතා කරොත් රජයේ ප්‍රතිපත්ති ව්‍යාපාරවලට හිත කරනම් රාජ්‍ය ප්‍රතිපත්ති වල හිත කර බව හා දිරිගැන්වීම් ලබා දීම එතකොට බදු සහන වගේ දේවල් දෙන්න පුළුවන් නම් ව්‍යාපාරිකයින්ට හොඳ අවස්ථාවක් උදා වෙන විත්තිය අපි දන්නවා. එතකොට අපිට එක උත්තරයක් ලියන්න පුළුවන් අවස්ථාවලට ව්‍යාපාරිකයින්ට ලැබෙන අවස්ථාවක් විදිහට රාජ්‍ය ප්‍රතිපත්ති වල හිත කර බව හා ලබා දෙන දිරිගැන්වීම. රාජ්‍ය ප්‍රතිපත්ති වල හිත කර බව හා දිරිගැන්වීම ලබා දීම අපිට හොඳ අවස්ථාවක් විදිහට සලකන්න පුළුවන් ව්‍යාපාරිකයන්ට ලැබෙනවා. රාජ්‍ය ප්‍රතිපත්ති වල හිත කර බව හා දිරිගැන්වීම ලබා දීම රජයට කරන්න පුළුවන් ව්‍යාපාරිකයින්ට ව්‍යාපාරික ශාස්ත්‍රයට එන්න හොඳ අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම තමයි දේශීය හා විදේශීය වෙළඳපොළ අවස්ථා ව්‍යාපාරිකයින්ට ලැබෙන එකත් හොඳ අවස්ථාවක් විදිහට අපි සලකනවා. ඒ කියන්නේ දේශීය වෙළඳපොළට එන්න විදේශීය වෙළඳපොළට එන්න තියෙන අවස්ථාව ව්‍යාපාරිකයන්ට දේශීය හා විදේශීය වෙළඳපොළ අවස්ථා. ඒ වගේම පුහුණු ශ්‍රමිකයින්ගේ සුලභත්වය පුහුණු ශ්‍රමිකයින්ගේ සුලභත්වය පුහුණු ශ්‍රමිකයින්ගේ සුලභත්වයත් ව්‍යාපාරිකයන්ට ව්‍යාපාරයක් සාර්ථක කරගන්න අවස්ථාවක් ලැබෙන සාධකයක් විදිහට අපිට සලකන්න පුළුවන්. ඒ වගේම නව තාක්ෂණය යොදාගත හැකි වීම. යොදාගත හැකි වීමත් ව්‍යාපාරයක් කරද්දී ව්‍යාපාරිකයන්ට ලැබෙන හොඳ අවස්ථාවක්. නව තාක්ෂණය යොදා ගන්න පුළුවන් නම් ඒක ව්‍යාපාරයක් සාර්ථක කරගන්න අපිට හොඳ අවස්ථාවක් කරගන්න පුළුවන්. නව තාක්ෂණය යොදාගත හැකි වීම. ඒ වගේම තමයි ලිහිල් නීති රීති ලිහිල් වීම. 1 2 3 4 5යි නීති රීති ලිහිල් වීම. ව්‍යාපාරිකයින්ට අර හිතකර ව්‍යාපාරයක් කරන්න අවස්ථාව හම්බෙන්න දැන් දැඩි නීති රීති දාන එක ව්‍යාපාරිකයින්ට තර්ජනය. නීති රීති ලිහිල් වීම ව්‍යාපාරිකයින්ට හොඳ ව්‍යාපාර ව්‍යාපාර කරගෙන යන්න ලැබෙන හොඳ පරිසර අවස්ථාවක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් නීති රීති ලිහිල් වීම. ඒ වගේම ආර්ථික ස්ථාවරත්වය ඔබ දන්නවා මේ දවස්වල නේද ලෝකේ ගොඩාක් රටවල් වල ආර්ථිකය මේ කොවිඩ් අර්බුදයත් එක්කලා ගොඩක් ආර්ථිකයන් අස්ථාවර වෙලා තියෙනවා. මේ ආර්ථික වර්ධනය අඩු වෙලා මේ ප්‍රශ්න ගොඩාරයක් තියෙනවා. ආර්ථික අස්ථාවරත්වය ආර්ථික ස්ථාවරත්වය ව්‍යාපාරිකයන්ට හොඳ අවස්ථාවක්. ආර්ථිකය ස්ථාවර වෙනවා නම් මේ ආර්ථික වර්ධනය ඒ වගේ දේවල් වැඩි වෙනවා නම් ව්‍යාපාරයක් ආර්ථිකය යහපත් වෙන තරමට ව්‍යාපාර කරන්න යහපත් පරිසර අවස්ථාවක් හැකියාවක් උදා වෙනවා. ඒ වගේම දේශපාලන ස්ථාවරත්වය
ව්‍යාපාර කරන්න හොඳ පරිසර අවස්ථාවක් විදිහට තමයි හිතකර ව්‍යාපාර අවස්ථාවක් විදිහට තමයි අපි සලකන්නේ දේශපාලන ස්ථාවරත්වය. එතකොට මේ අද වෙනකොට ලංකාවේ යම් ප්‍රමාණයකට දේශපාලන ස්ථාවරත්වය හොඳ මට්ටමක තියෙනවා. 3න් 2ක බහුතරය රජයේ සතුව තියෙන නිසා අපි කියන්නේ දේශපාලන ස්ථාවරත්වයක් තියෙනවා කියලා. මීට පෙර තිබිච්ච රජයේ එහෙම 3න් 2ක බලයක් තිබුණේ නැහැ. එතකොට දේශපාලන අස්ථාවරත්වයක් තමයි මීට පෙර අපි දැකපු විදිහට තිබුණේ. එතකොට මේ අපි කතා කරේ ව්‍යාපාරිකයින්ට ව්‍යාපාරයක් කරන්න අවස්ථාවක් උදා වෙන කාරණා පිළිබඳව. ඊට පස්සේ අපි අවධානය යොමු කරමු ව්‍යාපාරිකයන්ට මුහුණ දෙන්න වෙන තර්ජන පිළිබඳව. එතකොට අපි ගත්තොත් ව්‍යාපාරිකයන්ට තියෙන ලොකු තර්ජනයක් තමයි මේ තාක්ෂණය කියන එක. මේ අද ගන්න මැෂින් එක හෙට යල් බනින්න පුළුවන්. මේ තාක්ෂණයේ ශීඝ්‍රයෙන් වෙනස් වීම අපි සලකන්නේ ව්‍යාපාරිකයන්ට තර්ජනයක් කියලා. තාක්ෂණය ශීඝ්‍රයෙන් වෙනස් වීම. නේ තාක්ෂණයේ ශීඝ්‍රයෙන් වෙනස් වීම ව්‍යාපාරිකයන් මුහුණ දෙන දැඩි ගැටලු සහගත තත්ත්වයක් විදිහට අපිට සලකන්න පුළුවන් තාක්ෂණයේ ශීඝ්‍රයෙන් වෙනස් වීම. ඒ වගේම දැඩි නීති රීති ව්‍යාපාරිකයන්ට දැඩි නීති රීති පනවන එක නේ යම් ආකාරයක තර්ජනාත්මක බලපෑමක් විදිහට අපි සලකන්නේ දැඩි නීති රීති. ඒ වගේම සේවක ප්‍රශ්න ව්‍යාපාරයකට සේවක වැඩ වර්ජන උද්ඝෝෂණ ඒ වගේ දේවල් හරහා කාර්මික ආරවුල් ඇති වෙලා කාර්මික සාමය නැති වෙලා සේවක ප්‍රශ්න ඇති වුණොත් එහෙම ව්‍යාපාරයක නිෂ්පාදන කටයුතු පවා අඩාල වීම තුළින් ලොකු බලපෑමක් ව්‍යාපාරයකට ඇති වෙනවා සේවක ප්‍රශ්න නිසා. ඒ වගේම අපි අවධානය යොමු කරොත් ව්‍යාපාරයකට තර්ජනයක් වෙන තව අවස්ථාවක් තමයි මේ විනිමය අනුපාතිකයේ අහිතකර බලපෑම මේ දවස්වල අපිට අත්දකින්න පුළුවන් වෙනවා. අපි දැඩි විදේශ විනිමය අර්බුදයක ශ්‍රී ලංකාව මේ වෙනකොට මේ මොහොත වෙනකොට මුහුණ දීලා ඉන්න විදිය අපි හැම කෙනෙක්ම දන්නවා. එතකොට විනිමය අනුපාතවල අහිතකර බලපෑම විනිමය අනුපාතවල අහිතකර බලපෑම. එතන රුපියලට සාපේක්ෂව ඩොලරය ඉතා ඉහළ අගයක් ගන්නකොට ඒක අපිට දැරිය නොහැකි තත්ත්වයක් බවට පත් වෙනවා. සියලු ආනයනය කරන දේශීය භාණ්ඩවල මිල ඉහළ යාමක් අපිට ඒ තුලින් දකින්න පුළුවන්. විදේශී විනිමය අනුපාතවල අහිතකර බලපෑම රටකට විශාල වශයෙන් බලපෑම ඇති කරන සාධකයක් විදිහට නැත්නම් කරුණක් විදිහට අපිට පෙන්නලා දෙන්න පුළුවන්. ඒ වගේම ස්වභාවික විපතුත් අපිට ව්‍යාපාරිකයන් මුහුණ දෙන තර්ජන විදිහට හඳුන ගන්න පුළුවන්. ගම් වතුර නියගය ඒ වගේ ලැබුගිනි ඒ වගේ ස්වභාවික විපතුත් ව්‍යාපාරිකයන්ට විවිධ තර්ජන ඇති කරනවා. ඒ වගේම ආර්ථික අස්ථාවරත්වය ඒ වගේම දේශපාලන අස්ථාවරත්වය ආර්ථික අස්ථාවරත්වය ඒ වගේම දේශපාලන අස්ථාවරත්වය මේ ආර්ථිකය අපි දන්නවා අපේ
රටේ තිබිච්ච යුද්ධය තියෙන කාලේ ආර්ථිකය අස්ථාවරයි මේ දේශපාලන වශයෙන් රට අස්ථාවරයි ව්‍යාපාරිකයෝ රටකට නැහැ යුද්ධයක් තියෙනකොට රටක එතකොට දේශපාලන අස්ථාවරත්වය ආර්ථික අස්ථාවරත්වය ව්‍යාපාරවලට පුළුල් තර්ජනයක් ඇති කරනවා ඒ වගේම අපිට තව සාධකයක් පෙන්ලා දෙන්න පුළුවන් මේ තරගකරුව වැඩි වෙන එක වෙළඳ පොලක නේ තරගකරුව වැඩි වෙන්න ව්‍යාපාරිකයෙකුට ඒක බලපානවා අපි කියනවා මේ දැඩි තරගකාරීත්වයක් ව්‍යාපාරිකයන්ට තර්ජනයක් දැඩි තරගකාරීත්වය අපිට ව්‍යාපාරිකයන් මුහුණ දෙන තර්ජන විදියට පෙන්නලා දෙන්න හැකියාව ලැබෙනවා. එතකොට මම ඔය පෙන්නලා දෙන්න උත්සාහ කරේ දරුවනේ ව්‍යාපාරිකයන්ට තියෙන ශක්තියන් මොනවාද ව්‍යාපාරයක් මුහුණ දෙන දුර්වලතා මොනවාද ව්‍යාපාරයකට තියෙන අවස්ථා මොනවාද ඒ වගේම ව්‍යාපාරයකට තියෙන තර්ජන මොනවාද කියන කාරණා තමයි ඔබට ඔය පැහැදිලි කිරීමක් කරේ. ඔතනින් අපි SWOT විශ්ලේෂණය අවසන් කරලා අපේ ව්‍යාපාර පරිසරය කියන පාඩමේ අවසාන ප්‍රශ්න කිහිපයට මම යොමු වෙන්න කැමතියි. ඊට පස්සේ අපි සාකච්ඡා කරමු මේ ව්‍යාපාර පරිසරය අපි දැන් දිගටම සාකච්ඡා කරේ. එතකොට මේ ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් මේ ව්‍යාපාරිකයෙකුට තියෙන ප්‍රයෝජන මොනවද කියන එක. ව්‍යාපාර පරිසරය ව්‍යාපාරයක පරිසරය අධ්‍යයනය කරපුවම ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් ව්‍යාපාරිකයෙකුට ඇති ප්‍රයෝජන කවරේද? ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් ව්‍යාපාරිකයෙකුට තියෙන ප්‍රයෝජන ව්‍යාපාරයකට ඇති ප්‍රයෝජන කවරේද? ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් ව්‍යාපාරයකට ඇති ප්‍රයෝජන කවරේද? අපි දැන් සුළු මොහොතකට ඉස්සෙල්ලා ප්‍රයෝජන හතරම සාකච්ඡා කරා. මේක අමාරු ප්‍රශ්නයක් නෙමෙයි. මේ ඉස්සෙල්ලා කතා කරේ ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් තියෙන ප්‍රයෝජන තමයි. එතකොට ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් අපිට තියෙන එක ප්‍රයෝජනයක් තමයි ව්‍යාපාරයට ඇති ශක්තියින් පිළිබඳව ව්‍යාපාරයට ඇති ශක්තියින් පිළිබඳව දැනගත හැකිවීම ව්‍යාපාරයට ඇති ශක්තියින් පිළිබඳව දැනගත හැකිවීම ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් අපිට තියෙන ශක්තියින් පිළිබඳව දැනගන්න පුළුවන් ව්‍යාපාරයට ඇති ශක්තියින් පිළිබඳව දැනගත හැකිවීම එතකොට දෙවෙනි කාරණාවත් ඔබ දන්නවා ව්‍යාපාරයට ඇති දුර්වලතා පිළිබඳව දැනගත හැකිවීම ව්‍යාපාරයට ඇති දුර්වලතා පිළිබඳව දැනගත හැකිවීම එතකොට මේ දෙකම අපි දැනගන්නේ අභ්‍යන්තර පරිසරයෙන් අපිට තියෙන ප්‍රයෝජන දෙකක් ඇත්තටම ඔය ඒ වගේම අපි තුන ගත්තොත් ව්‍යාපාරයට ඇති අවස්ථා පිළිබඳව දැනගත හැකිවීම ව්‍යාපාරයට අවස්ථා පිළිබඳව දැනගත හැකිවීම ඒ වගේම හතර ව්‍යාපාරයට ඇති තර්ජන පිළිබඳව දැනගත හැකිවීම. එතකොට මේ ප්‍රයෝජන දෙක අපිට ලැබෙන්නේ බාහිර පරිසරය අධ්‍යයනය කිරීමෙන්. එතකොට සමස්තයක් විදිහට ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් අපිට ව්‍යාපාරයට ඇති ශක්තිය දුර්වලතා අවස්ථා හා තර්ජන පිළිබඳව නේද මේ හතර පිළිබඳව ව්‍යාපාරයට අවබෝධයක් ලබා ගන්න පුළුවන්.
අපෙන් නිකන් හරි උත්තර පහක් එහෙම අහලා නැහැ මම මේ නිකන් කියන්නේ එහෙම උත්තර පහක් ඇහුවොත් මේ ටික අවබෝධ කරගෙන අපිට පස්වෙනි උත්තර විදිහට ඕන්න ලියන්න පුළුවන් ඉදිරි ව්‍යාපාර කටයුතු සැලසුම් කළ හැකි වීමත් ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් ව්‍යාපාරයකට තියෙන තව ප්‍රයෝජනයක් ඕනේ නම් ලියන්න පුළුවන් නේද මේවා අවබෝධ කරගෙන අපිට නේද මේ ටික තේරුම් අරගෙන ඉදිරි ව්‍යාපාරික කටයුතු සැලසුම් කරගත හැකියවීම අපිට ඕන උත්තරයක් විදිහට ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් ලැබෙන ප්‍රයෝජනයක් විදිහට ලියන්න හැකියාව තියෙනවා. ඉදිරි ව්‍යාපාර කටයුතු සැලසුම් කරගත හැකි වීම. ඉදිරි ව්‍යාපාර කටයුතු සැලසුම් කරගත හැකි වීම. එතකොට මම ඔය සාකච්ඡා කරේ ව්‍යාපාර පරිසරය අධ්‍යයනය කිරීමෙන් ව්‍යාපාරිකයෙකුට ලැබෙන ප්‍රයෝජන පිළිබඳවයි. ඊට පස්සේ මම අවසාන වශයෙන් ව්‍යාපාර පරිසරයේ මාතෘකාව යටතේ මේ පාර 2019 නව විශ්වවිද්‍යාලයෙන් නැතත් මේ පාර විශ්වවිද්‍යාලයට ඇතුළු කළා නැහැ මේවා පිළිබඳව නමුත් අපි 2019ට පෙර විශ්වවිද්‍යාලයෙන් නම් සාකච්ඡා කරා. නමුත් අපිට යම් අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා හිතලා මම මේ කාරණා කීපයක් මේ පාර පැහැදිලිව විශ්වවිද්‍යාලයේ නැතත් සාකච්ඡා කරන්න තීරණය කරා. එකක් තමයි මිහිකත සමුළුව. මිහිකත සමුළුව. එතකොට මිහිකත සමුළුව ගැන කතා කරද්දී මේකෙදී ප්‍රධාන වශයෙන් කාරණා දෙකක් පිළිබඳව තමයි අවධානය යොමු කරලා තියෙන්නේ මිහිකත සමුළුවේදී. එකක් තමයි අපි දැන් අපේ පෘථිවිය ගත්තොත් මේ මිනිසා බිහි වෙන්න ඉස්සෙල්ලා අපි දන්නවා මේක සම්පූර්ණයෙන්ම ස්වභාවික සම්පත් වලින් පිරිච්ච ග්‍රහලෝකයක් විදිහට අපිට සාකච්ඡා කරන්න අවධානය යොමු කරන්න පුළුවන්. එතකොට මිනිසාගේ බිහිවීමත් එක්කම අපි දන්නවා මේකේ තියෙන ස්වභාවික පරිසරයේ යම් කිසි වෙනස් වීමක් වුණා. ඉතින් අපි මේ තුල භෞතික සම්පත් ගොඩ ගන්න පටන් ගත්තා කර්මාන්ත ශාලා වගේ දේවල්. එතකොට ජනගහනය වැඩි වෙනවත් එක්කම විශාල වශයෙන් නිෂ්පාදන අවශ්‍යතා සඳහා කර්මාන්ත ශාලා බිහි වෙනවා. එතකොට අර ස්වභාවික පරිසරයට මේ හරහා බලපෑමක් ඇති වෙනවා. ඉතින් කාරණා දෙකක් මිහික සමුළුවේදී සාකච්ඡා කරා. එකක් තමයි පරිසරය. එතකොට අනිත් කාරණාව තමයි සංවර්ධනය. කාරණා දෙකක් පිළිබඳව මේකෙදි ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරලා තියෙනවා. නේද? අපි දන්නවා පරිසරය ආරක්ෂා කරන්න ගියොත් ඒ සංවර්ධන අරමුණ ඉටු කරගන්න අමාරුයි. ඒ වගේම සංවර්ධනය කරන්න ගියොත් එහෙම පරිසරය ආරක්ෂා කරගන්න අමාරු වෙනවා. ඉතින් අපි ওই දෙකම කරන්නේ නැහැ. මේ පරිසරය ආරක්ෂා කරගන්නත් ඕනේ, නිෂ්පාදනය වැඩි කරලා රටක් සංවර්ධනය කරන්නත් ඕනේ. එතකොට ඔය දෙකම කොහොමද කරන්නේ කියන එක තමයි මිහිකත් සමුළුවේදී ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරලා තියෙන්නේ. නේද? රටක් සංවර්ධනය කරගන්න ගමන් අපේ පරිසරය ආරක්ෂා කරගන්නේ කොහොමද කියන එක. එතකොට අපි මූලික වශයෙන් මිහිකත් සමුළුව කියන්නේ මොකක්ද කියලා අවධානය යොමු කරොත් පරිසරය හා සංවර්ධනය පිළිබඳ පරිසරය හා සංවර්ධනය පිළිබඳ පරිසරය හා සංවර්ධනය පිළිබඳ
එක්සත් ජාතීන්ගේ සම්මේලනය අපි නිර්වචනය කරනවා මිහිකත සමුළුව කියලා. පරිසරය හා සංවර්ධනය පිළිබඳ පරිසරය හා සංවර්ධනය පිළිබඳ එක්සත් ජාතීන්ගේ සම්මේලනය අපිට මූලිකව මිහිකත සමුළුව විදියට හැඳින්වීමක් කරන්න පුළුවන්. එතකොට ප්‍රථම මිහිකත සමුළුව 1992 වර්ෂයේදී තමයි පවත්වලා තියෙන්නේ බ්‍රසීලයේ රියෝ ද ජනයිරෝ නගරය තමයි ළමයි ප්‍රථම මිහිකත සමුළුව පවත්වලා තියෙන්නේ 1992 වර්ෂයේ බ්‍රසීලයේ රියෝ ද ජනයිරෝ නගරේ රටවල් 178ක සහභාගීත්වය ප්‍රථම මිහිකත සමුළුව පවත්වලා තියෙනවා. මම ඔය පැහැදිලි කරේ අමතර කාරණා කිහිපයක්. එතකොට ප්‍රථම මිහිකත සමුළුව පවත්වලා තියෙන්නේ 1992 වර්ෂයේදී ඒ බ්‍රසීලයේ රියෝ ද ජනයිරෝ නගරයේ රටවල් 178ක සහභාගීත්වයෙන් තමයි ප්‍රථම මිහිකත සමුළුව පවත්වලා තියෙන්නේ. එතකොට පරිසරය හා සංවර්ධනය පිළිබඳ එක්සත් ජාතීන්ගේ සම්මේලනය අපිට මිහිකත සමුළුව විදියට පැහැදිලි කරන්න පුළුවන්. හොඳයි. අපි ඊට පස්සේ අවධානය යොමු කරමු මේ යටතේම ඇතිවෙච්ච එකගතාවයක්. මිහිකත සමුළුවේම ඇතිවෙච්ච එකගතාවයක් මේ කියෝතෝ සම්මුතිය. එතකොට කියෝතෝ සම්මුතියත් මේ මිහිකත සමුළුවට සහභාගී වෙච්ච මිහිකත සමුළුවට අයත් රටවල් අතර ඇති කරගත් එකගතාවයක් තමයි අපි සලකන්නේ මේ කියෝතෝ සම්මුතිය කියලා. මේ මිහිකත සමුළුවට අයත් රටවල් අතර ඇති කරගත්ත එකගත්වයක්. එතකොට මොකක්ද ඇති කරගත්ත එකගත්වය කියලා අපි බලන්න ඕනේ මේ රටවල් ටික එකතු වෙලා. එතකොට මේක තමයි ඇති කරගත්ත එකගත්වය. මෙන්න මෙහෙම කාරණා දෙකක් පිළිබඳව අවධානය යොමු කරලා තියෙන්නේ මේ පුද්ගලයින්ට අයත් ස්වභාවික දේශයක. මෙතනදී ස්වභාවික දේශයක කියන්නේ භූමියක පරිසරය කෙලෙසන හෝ ඒක තමයි එක පළවෙනි කාරණාව. එතකොට පුද්ගලයන්ට අයත් ස්වභාවික දේශයක පරිසරය කෙලෙසන හෝ සංස්කෘතිකමය වශයෙන් නොසුදුසු කිසිදු කටයුත්තක් නොකරන බවට තමයි මේ රටවල් ඇති කරගත්තේ යම්කිසි එකගතාවයක්. එතකොට පුද්ගලයන්ට අයත් ස්වභාවික දේශයක පරිසරය කෙලෙසන හෝ සංස්කෘතික වශයෙන් නොසුදුසු කිසිදු කටයුත්තක් නොකරන බවට
මිහිකත සමුළුවට අයත් රටවල් අතර ඇති කරගත් එකගත්වයක් නැත්නම් එකගතාවයක් අපි හඳුන්වනවා කියෝතෝ ප්‍රොටෝකෝල් කියලා නැත්නම් කියෝතෝ සම්මුතිය කියලා. එතකොට කාරණා දෙකක් පිළිබඳව තමයි මේකෙදී අවධානය යොමු කරලා තියෙන්නේ. පුද්ගලින්ට අයත් ස්වභාවික දේශයක නැත්නම් භූමියක පරිසරයේ කෙලසන හෝ මම හිතන විදිහට දැන් අපේ රටේ යුද්ධයක් තිබ්බානේ නේද? එතකොට අපි උතුරු නැගෙනහිරේ ප්‍රධාන වශයෙන්ම යුද්ධ තිබෙන්නේ. නමුත් අපි මේ භූමිය සම්පූර්ණයෙන්ම විනාශ කරලා දැම්මේ නැහැ. මේ පුද්ගලයන්ට ස්වභාවික දේශයක පරිසරයේ කෙලෙසනෝ අපි හිම කරේ නැහැ. මේ යම් තැන්වලට බෝම්බ දාන්න සිද්ධ වුණා රට ඇතුලේ සමහර තැන්වලට භූමියේ යම් තැන්වලට යම් හානියක් වුණාට අපි සමස්තයක් වශයෙන් එහෙම කළා නැහැ. ශාස්ත්‍රවාදීන්ගේ අර ප්‍රධාන ඉලක්ක සඳහා බෝම්බ දැමීමක් කරාට එතකොට මේක කියන්නේ එහෙම කරන්න එපා කියලා පුද්ගලයන්ට ස්වභාවික දේශයක පරිසරයේ කෙලෙසන හෝ එතකොට අපි මිනිස්සු ඉන්න තැනකට ගිහිල්ලා බෝම්බ දැම්මේ නැහැ. මේ ගැටුමක් ඇති වෙච්ච නිසා ඒ තත්ත්වය නැති කරන්නයි ඒක කරේ. ඒ වගේම අපි සංස්කෘතියට හානියක් කරලා නැහැ. යුද්ධය තුල සහ යුද්ධය වුණාට පස්සේ මේ අදටත් අපි යාපනයට ගියොත් මේ ඒගොල්ලන්ගේ සංස්කෘතියේ මේ විදිහටම ක්‍රියාත්මක වෙනවා. නේද? සංස්කෘතික වශයෙන් නුසුදුසු කිසිදු කටයුත්තක් නොකරන බවට. ਪਰ එහෙම නුසුදුසු කටයුතු අපි ගිහිල්ලා එහෙ කරලා නැහැ. දමිළ ජනතාව වාසය කරන ප්‍රදේශවල. ඒ වගේ අදහසක් මම හිතන විදිහට මේකෙන් පැහැදිලි කරන්නේ. ඉතින් ඒ වගේ දෙයක් කරන්න නැහැ කියලා ඒ රටවල් අතර ඇති කරගත්ත එකගත්වයක්. එතකොට පුද්ගලයන්ට අයත් ස්වභාවික දේශයක පරිසරයේ කෙලෙසන හෝ සංස්කෘතිකමය වශයෙන් නොසුදුසු කිසිදු කටයුත්තක් නොකරන බවට මිහිකත් සමුළුවට සහභාගී වූ නැත්නම් මිහිකත් සමුළුවට අයත් රටවල් අතර ඇති කරගත් එකගත්වයක් අපි හඳුන්වනවා කියෝතෝ සම්මුතිය කියලා. ඒතකොට මම ඔය කිව්වේ නිර්වචනයේ අදහස කියෝතෝ සම්මුතිය කියන්නේ මොකක්ද කියලා. පුද්ගලයන්ට අයත් ස්වභාවික දේශයක පරිසරයේ කෙලෙසන හෝ සංස්කෘතික වශයෙන් නුසුදුසු කිසිදු කටයුත්තක් නොකරන බවට මිහිකත සමුළුවට අයත් රටවල් අතර ඇති කරගත් එකගත්වයක් මිහිකත කියෝතෝ සම්මුතිය ලෙස හැඳින්වේ. කියෝතෝ සම්මුතිය ලෙස හැඳින්වේ. ඊට මම කැමති අවසාන වශයෙන් සාකච්ඡා කරන්න වියනා සම්මුතිය පිළිබඳව. වියනා සම්මුතිය 1983 දී ඇති කරගත්ත වියනා සම්මුතිය පිළිබඳව. වියනා සම්මුතියේදීත් ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරලා තියෙන කාරණා දෙකක් තිබ්බා. ඒතකොට මේකෙදී ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කරලා තිබුණේ ළමයි මේ ඕසෝන් ස්තරය, ඕසෝන් ලේයර් එක නේ. ඔබ දන්නවා මේ වෙනකොටත් මේ ඕසෝන් ස්තරය විශාල වශයෙන් විනාශ වේගන යන තත්ත්වයක් තමයි තියෙන්නේ. එතකොට මේ ඕසෝන් ස්තරය ක්ෂය වීමෙන් ඒක විනාශ වෙනකොට නේද? ඕසෝන් ස්තරයේ ක්ෂය වීමෙන් සිදු වන හෝ සිදුවීමට ඉඩ ඇති. දැන්ටමත් යම් කිසි බලපෑමක් අපිට ඕසෝන් ස්තරය විනාශ වීම හරහා සිද්ධ වෙනවා. මේක විශාල වශයෙන් ඉදිරියේදී විනාශ වුණොත් වෙන්න පුළුවන් බලපෑමකුත් තියෙනවා අපිට. අපි දන්නවා ඉදිරියේදී විශාල වශයෙන් දැන්ටමත් පටන් අරන් තියෙනනේ අයිස් අපේ උත්තර ධ්‍රවයේ සහ දක්ෂිණ ධ්‍රවයේ තියෙන අයිස් දිය වෙන්න පටන් අරන් තියෙනවා. එතකොට ඉස්සරහට අපිට
කොයි වගේ බලපෑම් වලට මුහුණ දෙන්න වෙයිද කියලා කියන්න බෑ. ඒතර ඕසෝන් ස්තරයේ ක්ෂය වීමෙන් සිදුවන හෝ දැනට සිදුවීමට ඉඩ ඇති අහිතකර බලපෑම් වලින් මේ අහිතකර බලපෑම් වලින් මානව සෞඛ්‍යයට හා මානව සෞඛ්‍ය හා පරිසරය රැක ගැනීම සඳහා මානව සෞඛ්‍ය හා පරිසරය රැක ගැනීම සඳහා අවශ්‍ය පියවර ගන්න එපයි අපි දැන්වත් නේද? අවශ්‍ය පියවර ගත්තේ නැත්නම් නේද මේ සිදුවීමට ඉඩ ඇති දේවල් ඉදිරියේදී වැඩි වෙන්න පුළුවන්. නේද? පරිසරය රැක ගැනීම සඳහා අවශ්‍ය පියවර ගැනීමට ඇති කරගත් එකගත්වයක් අපි සලකනවා වියානා සම්මුතිය කියලා. එතකොට මානව සෞඛ්‍යයට සහ පරිසරයටනේ විශාල වශයෙන්ම නේද ඕසෝන් ස්තරය විනාශ වීමෙන් අපි දන්නවා සූර්ය කිරණ ඍජුවම පෘථිවියට පතිත වුණාම විවිධ ලෙඩ රෝග උෂ්ණත්වය මේ කියන්න බැරි තරමේ ගැටලු විශාල ප්‍රමාණයක් දැන්ටමත් සිදු වෙනවා. ඉදිරියේදී ඊට වඩා ඒක වෙන්න පුළුවන්. දැනටම එය වැළැක්වීමට රැක ගැනීම සඳහා අපි අවශ්‍ය පියවර අරගත්තේ නැත්නම් ඒ සඳහා ඇති කරගත් එකගත්වයක් මේක වළක්ව ගන්න හෝ අවුල් පියවර ගන්න අපි සලකනවා වියානා සම්මුතිය කියලා. එතකොට ඕසෝන් ස්තරය ක්ෂය වීමෙන් සිදුවන හෝ සිදුවීමට ඉඩ ඇති අහිතකර බලපෑම් වලින් මානව සෞඛ්‍ය හා පරිසර රැක ගැනීම සඳහා අවශ්‍ය පියවර ගැනීමට ඇති කරගත් එකගත්වයක් අපි සලකනවා වියානා සම්මුතිය කියලා. මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. ඕසෝන් ස්තරය ක්ෂය වීමෙන් සිදුවන හෝ සිදුවීමට ඉඩ ඇති අහිතකර බලපෑම් වලින් කාරණා දෙක කියලා කිව්වේ මම එතකොට මානව සෞඛ්‍ය හා පරිසරය රැක ගැනීම සඳහා අවශ්‍ය පියවර ගැනීමට ඇති කරගත් එකගත්වයක් අපි සලකනවා හඳුන්වනවා වියානා සම්මුතිය විදියට. එතකොට ළමයි අපි අදින් ව්‍යාපාර පරිසරය කියන කොටස ඉවර කරනවා. අපි ඊළඟට බලාපොරොත්තු වෙනවා සාකච්ඡා කරන්න ව්‍යාපාරයක සමාජ වගකීම සහ ආචාර ධර්ම පිළිබඳව. ඉතින් අපි අදට කටයුතු මෙතනින් අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.